පියවලන්දා YouTube channel එක නරඹන ඔයාලා හැමෝටම ඔන්න අද මම ගෙනාවේ ලේසි වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින් අහන්න පහසු පෙන්සිල් කේස් එකක් කොහොමද මහන්නේ කියන වීඩියෝ එක තමයි අද ඔයාලා වෙනුවෙන් මම ගෙනාවේ. මෙන්න මේ තියෙන්නේ මම ඒ මහපු පෙන්සිල් කේස් එක. මේකට අපිට ඕන දෙයක් දාන්න පුළුවන්. දැන් පෙන්සිල් කේස් එකක් කිව්වම පෙන්සිල් විතරක්ම නෙමෙයි ඕන දෙයක් අපිට දාන්න පුළුවන්. එතකොට මම මේක මැනුවේ මට පොඩි නෝල් බෝල දාන්න වාචනයක්වත් මුකුත් තිබුණ නැති. මට ලේසි කියලා හිතුණා මෙන්න මේ වගේ වීඩියෝ එකක් කරන ගමන් ඔයාලට පෙන්සිල් කේස් එකක් මහන්න කියලා දුන්නා. එහෙම කියලා දීලා ඊට පස්සේ මම කල්පනා කළා මේක පෙන්සිල්ම විතරක් නෙමෙයි ඕන දෙයක් අපිට දාන්න පුළුවන්. ඉතින් මම හිතුවා මට නෝල් බෝල දාන්න එකක් නැති නිසා මෙන්න මේකටම නෝල් බෝලක් දාන්න. මේ තියෙන්නේ එතකොට ඔයාලට මේ විදිහට ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. විදිහට එක්ක ඔයාලට ජොබ් එකක් කරන කෙනෙක් නම් මේකප් අයිටම්ස් දාන්න මේ පර්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ජොබ් යන කාර්යවල තරුණියන් අපිට ඉන්නේ. අන්න ඒ නිසා එයාලට මේ පෙන්සිල් කේස් එක මැහුවොත් මේකට මේකප් අයිටම්ස් දාගන්න ලේසියි. ඒ වගේම ලොකු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් යන්නේ නැහැ. ගෙදර තියෙන ඕනෑම රෙදි වර්ගයකින් මේක මහන්න පුළුවන්. අවශ්‍ය වන්නේ අපිට වෙලෙන් සිපර් එකක් වගේ දෙයක් ගන්න තමයි. මැෂින් එකක් තියෙනවා නම් මහන්න දාන්න කෙනෙක් නම් ඔයාගේ හැකියාව අපත යන්න දෙන්න එපා. මේ වගේ ඔයාට ලැබෙන පුංචිම වෙලාවකින් හරි මේ වගේ දෙයක් මහන්න try කරන්න. ඉතින් මෙන්න මේ වගේ මම ඇතුළට ලයිනින් එකක් විදිහට දාලා තියෙනවා poplin රෙද්දෙන්. ඒකින් අපේ මේ පර්ස් එක ගොඩක් ඝනකම වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් ඊවා ෂීට් කියලා තියෙනවා වෙළඳපොලේ ඝනකම වැඩි ෂීට් එකක් ඒක භාවිතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ෆියුසින් වගේ දෙයක් භාවිතා කරන්නත් පුළුවන්. ව්‍යාපාරයක් විදියට ඔයාලා කරනවා නම් අන්න ඒ වගේ ඊවා ෂීට් හරි ෆියුසින් වගේ දෙයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම අද මේ ඉදින් තියෙන මේ ඝනකම රෙද්දයි ඇතුළට poplin රෙද්ද විතරයි පාවිච්චි කරලා තියෙන්නේ. මොකද මේක මගේ පෞද්ගලික ප්‍රයෝජනය සඳහා තමයි මම මැහුවේ. මොකද මේ උඩ මම දාලා තියෙන මේ රෙදි කොටස මගේ ගෙදර තිබුණු පළවෙනි රෙදි කොටසක්. ඉතින් මේක ගොඩක් ඝනකමයි. ඒ නිසා මම හිතුවා මට මේකට ඊවා ෂීට් එකක්වත් ෆියුසින් එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඔයාලා ඊවා ෂීට් එකයි ෆියුසින් එකයි දෙකක් ගන්න එපා. එක්ක ඊවා ෂීට් එක විතරක් ගන්න. එහෙම නැත්නම් ෆියුසින් එක විතරක් ගන්න. හොඳට මතක තියාගන්න ෆියුසින් එක අපි ලයිනින් එකට භාවිතා කරන poplin රෙද්දට තමයි අල්ලගන්නේ. සමහර කට්ටිය ඝනකම රෙදි කොටසක් අරගෙන ලයිනින් එක විදිහට ෆියුසින් එක විතරක් ගන්නවා. ඒ කියන්නේ මේ රෙදි කොටස විතර මේකට ෆියුසින් එක අලවලා පර්ස් එක මහනවා. එහෙම කරන්න පුළුවන්. අපි අර ක්වොලිටි එකක් තියෙන්න ඕන විදිහට ක්වොලිටි එකක් තියෙන්න ඕන නිසා තමයි ලයිනින් එකක් හැටියට poplin රෙද්දක් භාවිතා කරලා පර්ස් එක ෆිනිෂින් එක හොඳ කරගන්න. ෆිනිෂින් එක තියාගන්න. ඉතින් මෙන්න මේ වගේ ලස්සන පර්ස් එකක් මහන්නේදී අපි එනම් බලමු මෙතන මෙහාට. අපිත් එක්කම රැඳිලා ඉන්න අපිව subscribe කරන්න, කමෙන්ට් කරන්න. මොකක් හරි වීඩියෝ එකේ අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න.